අවසරයි මහරහතන් වහන්සේ. තව ප්‍රශ්නයක් තියෙනවා මේක අද මේ රටේ ලෝකයේ තියෙන වාතාවරණය උඩ අපි මීට වහන්සේ මීට පෙර දේශනාවලත් මේ පිළිබඳව කතා කරලා තියෙනවා මේ පිරිත සම්බන්ධයෙන්. ඒත් එක්කම මේ පිරිත් ලවුඩ් ස්පීකර් යොදා ගනිමින් සජ්ජායනා කිරීමෙන් ඒකෙන් යම් සෙතක් ශාන්තියක් වෙනවද? ඔය ඒක තමයි මම ඔය පිරිත ගැන කීප සැරයක් කතා කරා. බුදුහාමුදුරුවෝ පිරිත කියන වචනයවත් කියපු තැනක් නැහැ. පිරිත් කියලා මේ බුදුහාමුදුරුවෝ කියන්නේ මේ සෙස් ශාන්ති කරන කට්ටලි රාල කෙනෙක් නෙවෙයිනේ. හරි මේ දුකෙන් ගැලවෙන හැටි කියන්නයි බුදුවරු පහළ වෙන්නේ. ඉතින් මේ සෙස් ශාන්ති ගැන කිය එහෙම නැත්තම් මේ පිරිත් කිය නූල් බැඳ බැඳා පිරිත් පැන් ඉහෙහා ඉන්න කතන්දරයක් බුදුහාමුදුරුවෝ කොතනකවත් කියලා නැහැ. ඉතින් ඒ වුණාට දැන් මේ ලංකාවේ මේ බුද්ධ ආගම තුල මේ තියෙන පන්සල් සම්ප්‍රදායික බුද්ධ ආගම තුල මේ පිරිත කියලා එකක් හදාගෙන දැන් ඒවා දැන් කැසට් වලට CD වලට පටිගත කරලා ඒවා ඊට පස්සේ දැන් මේ ශබ්ද විකාශන යන්ත්‍ර හරහා ප්‍රචාරය කරනවා. ඉතින් මට ඕක ගැන මම කලින් කීප සැරයක් කතා කරලා තියෙනවා. දැන් අහපින්න මම තව ටිකක් ඒක ගැන උත්තර දෙන්නම්. අපි ඉස්සලා පිරිත ගැන කිව්වොත් පිරිත කියලා එකක් බුදුහාමුදුරුවෝ කියලාම නැහැ. දැන් පිරිත් දැන් කියනවානේ ඔය පිරිත් කියපුවාම මහා ලොකු දේවල් සිද්ධ වෙනවා මහා බලගතු බල සම්පන්න කියලානේ කියන්නේ ඔය ටෙලිවිෂන් එකේ යන්නේ ඔය හැමතැනම ඇහෙන අය බණ කියන අය කියන්නේ ඒක. දැන් අපිට මේ අස්පනා අපිට පේනවා පිරිත කිසිම බලයක් නැහැ කියලා. දැන් මේක මම කිව්වට ඒකේ උගල අත්හදා බලන්න දැන් හොඳයි. බලන්න අද මේ ලෝකයේම මුණ දීලා තියෙන ලෝක වසංගත තත්ත්වේ ලංකාවටත් දැඩි ලෙස දැන් බලපාලා තියෙනවා. ඔක පටන් ගන්න කාලෙම මට මතකයි මතන මේ අවුරුද්දේ කියන්නේ 2020 මාර්තු අප්‍රේල් වගේ ඔය පළවෙනි රෝගියෝ ලංකාවේ මුණ ගැහෙනකොට කොමරුකුළු කොට අරගෙන අන්තිමට මේ දැන් මතයක් තියෙනවනේ මේ අපේ පන්සල් බුද්ධ ආගමේ සිංහල බුද්ධ ආගම්කාරයෝ අතරේ මේ රතන සූත්‍රයේ දේශනා කරා බුදුහාමුදුරුවෝ විශාල නුවර තුන්බිය ඇති වුනහම කියලා. මේක අමු බොරුවක්. ඔය සූත්‍රවල කොහෙන් හරි වෙන්කොල මේ අහපු මේ පංචවිතික ප්‍රකාශයක් හැට මම නම් දකින්නේ. මොකද බුදුහාමුදුරුවෝ මේ දුක බවත් දුකට හේතුව තණ්හාව බවත් කිව්වා. ඉතින් ඊළඟට තණ්හාව තියෙනකන් දුක තියෙනවා. එතකොට දැන් ඒ දුක්ඛ කියන තැන ජාතිපි දුක්ඛ ව්‍යාධිපි දුක්ඛ මරණම්පි දුක්ඛ. දැන් ව්‍යාධිපි කියන්නේ ව්‍යාධිය කියන්නේ අසනීපනේ. අසනීප හැදීමත් ලෝක ස්වභාවයක්. ඉතින් ඒවා ඒ ටික තියෙනවා. ඒක නවත්තන්න බෑ. ඉතින් ඒක නවත්තන්න බෑ. ඒවෙන් ගැලවෙන්න කරන්න තියෙන්නේ ඒකට හේතු වෙච්ච තණ්හාව නැති කරලා සසරින් එතර වීම. ඒ අරෙන්ට පිළිත් කියන්නේ කිව්වේ නෑ. දැන් උදාහරණයක් හැටියට ඔයගොල්ලෝ දැකලා ඇති අහලා ඇති අර ගිරිමානන්ද කියන හාමුදුරුවෝ අසනීපයි කියලා ඉන්න බුදුහාමුදුරුවන්ට කියනවා ආනන්ද හාමුදුරුවෝ. ගිරිමානන්ද අසනීපෙන් ඉන්නවා. මෙහෙමයි කියලා. ඒතර බුදුහාමුදුරුවෝ මොකද්ද කිව්වේ? ආනන්ද හාමුදුරුවෝ කිව්වා ගිහිල්ලා මෙන්න මේ දස සංඥා වඩන්න කියන්නේ කියලා. ඒ ඔය ගිරිමානන්දට මේ ගියේ නෑ පිළිත් කියලා නූල් බැඳලා මේ ලෙඩ හොඳ කරන්න. ඉතින් ඒ වගේ කොහෙවත් බුදුහාමුදුරු එහෙම එකක් කරලා නැහැ. සාරිපුත්ත මොග්ගල්ලාන වැනි රහතන් වහන්සේලා කවදාකවත් පිළිත් කිව්ව බවක්වත් කාටවත් සෙත්ත ප්‍රතිපතු බවක් කොහෙවත් නැහැ. එහෙම කරන්න බෑ. දැන් ඒක ඒ විදිහට පොතේ ඒ න්‍යායාත්මකව එහෙම තියෙද්දි වර්තමානයේ අපිට ප්‍රායෝගිකව පේනවා. දැන් ඒ අර වසංගතේ ලංකාවට ආපු වෙලාවේ මේ මෑත කාලේ ඉතින් හොඳටම දැන් දැනෙනවා ඔක්කොටම. දැන් ඔක්කොම මහා බයකින් ජීවත් වෙන්නේ මේ යුගේ. ඉතින් මේ මට මතකයි මේ නුවර දලදා මාලිගාවේ අර මඟුල් මඩුවේ මං හිතන්නේ සතියක් රතන සූත්‍රය දේශනා කරලා ගිහිල්ලා පිරිප්පැන් හෙලිකොප්ටර් එකකින් මේ කොළඹ ඉස්සා. ඉතින් හොඳ වෙන්න ඕනේ නේද ඒකට? මේ ඔය කියන වසංගතේ එහෙම උනේ නැහැ. ඒක එන්න ව්‍යාප්ත වුණා. දැන් ඒක දෙවෙනි අදියර ඇවිල්ලා මුළු රටේම ව්‍යාප්ත වෙලා ලොකු බියකින් ඉන්නවා. දවසකට දැන් 7-800ක් වගේ මම තැනක ඉලක්කම් කියනවා අලුතෙන් රෝගී මුණ ගැහුණා කියලා. මම හිතන්නේ දැන් 200කට වැඩි මේ වෙනකොට මැරිලා තියෙනවා ලංකාවේ විතර. ලෝකෙ බලපුවම ලක්ෂ ගණක් දැන් මැරිලා තියෙනවා. සමහර රටවල මම හිතන්නේ දැන් තාම දියුණුවේ කියපු රටවල දැන් අපි දන්නවා ඇමරිකාවේ මැරිච්ච හැටි. දැන් එංගලන්තේ මේ කාලේ මම හිතන්නේ විශාල වශයෙන් 1500 2000 මැරෙන තත්ත්වයක් හැමතැනම මුළු රටේම ලෝකෙම මේ ප්‍රශ්න තියෙනවා. තාම බෙහෙතක් වාගෙනත් නැහැ මොකුත් කරලත් නැහැ. තාම අත්හදා බලමින් ඉන්නවා මිනිස්සු විදවනවා ආර්ථිකයන් කඩාම් වැටිලා ප්‍රශ්න ගොඩකට රට ලෝකෙ මුණ දීලා. ඉතින් දැන් අපි ඔය දැන් පිරිත් කියන රටවල් වලයි නැති රටවල් වලටයි ඔක්කොටම පොදුයි මේ ධර්මතා. ඒක පැහැදිලිව දැන් පේනවා. ඉතින් මහලකුට පිරිත් කියන රටේ දැන් ওই විදිහට පිරිත් කියලා පටන් ගත්තා නම් ඉතින් ඒ පිරිත මහා බාල සම්පන්නයි නම් මහානුභාව සම්පන්නයි නම් ලෙඩේ හොඳ වෙන්න ඕනේ. දැන් පිරිත් කියනකොට වෛරස් එක දැන් දුවන්න ඕනේ. වසංගතේ දුවන්න ඕනේ. පන බය පන්න එපා කියලා දුවන්න ඕන. අන්න පිරිත් එනවා. පිරිත් ඇහෙනවා. අපිට ඉන්න බෑ මේ පිරිතත් එක්ක කියලා. එහෙම වෙලා නැහැ. ඒක කියලා දැන් ඊට පස්සේ තව මාස ගානකට පස්සේ තව පුජ්‍යලෙක් කීප දිනක එකතු වෙලා ආර්යෝ ටිකක් කියලා පිරිතක් කියලා ගිහිල්ලා රට මැදටයි රටේ හතර කොනටයි හෙලිකොප්ටරයකින් පිරිත් පැන්නිස්සා. දෙවෙනි රැල්ලත් පටන් ගත්තා ඊට පස්සේ. මම දන්නේ නැහැ තව කොහෙන් මේක නවතීද කියලා. ඉතින් ඔයගොල්ලන්ට මම මේ වර්තමානයේ තියෙනවත් එක්ක මේක කිව්වේ පිරිතේ එහෙම බලයක් තියෙනවා නම් මේ රටේ
ඔය කියනවා එකක්වත් වෙන්න බෑ. එතකොට පිරිත කියලා එකක් මම දන්නේ නැහැ කොහොමද පුතේ බුදුන් වහන්සේ දේශනා කරපු තැනක් තියනවාද කියලා ඒක කිව්වත් පිළිගන්න බෑ. ඉතින් මේ පිරිත් කියලා වෙන හොඳ වෙන්නේ නැහැ. ඒකෙන්ද ඔය කියන જાති පිරිතේ බලයක් නැහැ. ඇහුවේ ඒක නේද? පිරිතේ බලයක් තියනවාද කියලා නේද ඇහුවේ? එකක්. ඔව්. ඒකට පිරිතේ බලයක් නැහැ. ඉතින් බලයක් නැහැ. ලවුඩ් ස්පීකර් එකකින් කිව්ව කියලා ආය අමුතුවෙන් බලයක් එන්නේ නැහැ. පරිසර හානියක්, පරිසර දූෂණයක් විතරයි දරුවෙකුට පාඩමක් කරන්නේ. උදේට නිදා ගන්න නැහැ. මම දන්නවා මේ දවස්වල අපි මේ දහම් දෙසන්න පටන් ගත්තට පස්සේ මේ මෑතියුගේ තරුණයෝ උගතුන් බුද්ධිමතුන් අතරේ යම් තරමක ධර්ම ප්‍රබෝධයක් ඇති වෙලා තියෙනවා සද්ධර්මයේ කෙරෙහි. ඒගොල්ලෝ යම් තරමක උත්සාහයක් දරනවා මේ ප්‍රායෝගිකව මේ ධම පිළිපදින්න පුළුවන්ද කියලා බලන්න. ඉතින් දැන් මම දන්නවා අපිට ලැබිලා තියෙනවා ඒ ගැන එක එක ප්‍රතිචාර. ඒගොල්ලෝ කියනවා සමහර තැන්වල නෙමෙයි දැන් මුළු ලංකාව පුරාම උදේට දවල්ට හැන්දෑවට මේ තමන්ට කන් දෙක නිදහසේ තියාගන්න බැරි තත්යකට මේ ආගම් ඉස්සරහට ඇවිල්ලා. පන්සල් තරගෙට පැය ගණන් වරු ගණන් පිරිත් මහා හඬින් ලවුඩ් ස්පීකර් හයි කරලා හැම තැනම හයි කරලා දානවා. මුස්ලිම් ඉස්ලාම් ආගමේ අය අර කුළුණ වල ලොකු හතර පැත්තට ලවුඩ් ස්පීකර් බැඳලා ඒගොල්ලෝ උදේ දවසට කීප සැරයක් ඒක දානවා, පාන්දර 5ට දානවා, හැන්දෑවේ දානවා, මහ දවල් දානවා. ඊළඟට හින්දු කෝවිල් වල ලවුඩ් ස්පීකර් බැඳගෙන සීනු ගහනවා, බෙර ගහනවා, අර නලා පිඹිනවා. ඉතින් මට ආරංචි ලැබිලා තියෙනවා මේ ඔය ගම්පහ පැත්තේ ඉඳලා මතන උත්තල මහලාවතර පැත්තට මුහුදු කරේ මේ හන්දි ගානේ පල්ලිවල ගීතිකා ලවුඩ් ස්පීකර් වලින් දානවා කියලා මම නම් දන්නේ නැහැ. මට කියලා කියනවා. ඒක ඇත්ත නැත්නම් මම හරියට දන්නේ නැහැ. කොහොම වුණත් තව සමහරු මට කිව්වා ඒ උතුර විශේෂම යාපනයේ ඔය මොළතිව් වලින් එහා වවුනියාවෙන් එහා මේ කනක් ඇහිලා ඉන්න බෑ යාපනයේ. එහෙම මේ උතුම විදිහට තරගෙට කෝවිල් වල ලවුඩ් ස්පීකර් දාගෙන මේ අර භජන් ගීත දාගෙන ඉන්නවා කියලා එහෙම තොරතුරු ලැබෙනවා. ඉතින් මට වඩා හොඳට මම නම් මේ එක තැනක බිත්ති හතරක් මැද ඉන්න වෙනියකින්ද මට ඔය ගැන අත්දැකීමක් නැහැ. මම රටවට ඇවිදින්නේ නැහැ. එක එක්කෙනා කියනේමයි මම ඔය කිව්වේ එහෙම තියෙනවා කියලා අපිට ලැබෙන ප්‍රතිචාර වලින්. ඉතින් කොහොම වුණත් දැන් වෙනකොට මිනිස්සුන්ට මේක වදයක් වෙලා ඉවරයි මේ විශේෂම ශබ්ද විකාශන යන්ත්‍ර. තම තමන්ට කැමති ආගමක් ඇදහිීම තමන්ට කැමති ලබ්ධියක් ගැනීම ඔහුගේ අයිතියක්. ඒකට අපි ගරු කරනවා. ඒකට කිසිම වාදයක් වේදයක් නැහැ. මම පිරිත කියන එක ওই විදිහට අර්ථකථනය කරාට පිරිත කියන එක බල සම්පන්නයි ප්‍රතිඵලදායකයි කියලා පිළිගන්න අයට ඒක කියන්නත් අහන්නත් ඒගොල්ලන්ට අයිතියක් තියෙනවා. ඒකට අපි බාධා කරන්නේ ඒක ඒ අයිතියට අපි ගරු කරනවා. පිරිත් කියන්න. මුළු රටම එකතු වෙලා පිරිත් කියන්න. තමන්ගේ හඬින් කියන්න. ශබ්ද විකාශන දාන්න උවමනා නැහැනේ. ස්වභාව ධර්මයට සමීප වෙන්න. දැන් මිනිස්සුන්ට තත් සත්තුන්ටත් හඬවල් බෙදලා දීලා තියෙන්නේ. ඒ අර දන්නවනේ ෆ්‍රීකවෙන්සි රේන්ජ් එකක්. දැන් මිනිස්සුන්ට ඇහෙන්නේ මම අහලා තියෙන විදිහට ඔය හර්ට්ස් වලින් මනින්නේ හර්ට්ස් 20 ඉඳලා 20000 විතරයි මිනිස් කනකට ඇහෙන්නේ. දැන් හර්ට්ස් 20ට අඩුවේ ඇහෙන්නෙත් නැහැ 20000ට වැඩිව ඇහෙන්නෙත් නැහැ. හැබැයි අපිට ඇහෙන්නේ නැති සමහර සද්ද සමහර සත්තුන්ට ඇහෙනවා. අපිට නොදැනෙන දේවල් සත්තුන්ට දැනෙන. ඒක තමයි ස්වභාව ධර්මයේ හැදිලා තියෙන්නේ. එක එක්කෙනාට බෙදලා කරලා දීලා තියෙන්නේ. දැන් මිනිස්සුන්ට දවල්ට ආලෝකයේ තියෙන තැන යමක් වෙනකොට අඳුරේ පේන්නේ නැහැ. හැබැයි ඉතින් අපි ලයිට් දාගෙන වෙන වෙන දේවල් කරගෙන අඳුරෙත් වැඩ කරනවා. දැන් සමහර සත්තුන්ට රෑ දවල් දෙකේම ඇස් පේනවා. සමහර සත්තුන්ට රෑට පේනවා දවල්ට පේන්නේ නැහැ. තව සමහරුන්ට දවල්ට පේනවා රෑට පේන්නේ නැහැ. දැන් මිනිසුන්ටත් එදිලා තියෙන්නේ ඒක ඉදිරියට දවල්ට පේන්නත් රෑට නොපෙනෙන්නත්. ඒ කියන්නේ ආලෝකයේදී පෙනෙන්නත් අඳුරේදී නොපෙනෙන්නත්. හැබැයි මිනිස්සු ඒවා දැන් අභිභවා ගිහිල්ලා නොයෙකුත් දේවල් කරගෙන දැන් මේවා මේ වෙලා තියෙන්නේ මේ ස්වභාව ධර්මයේ අභිභවා ගිහිල්ලා මේ ස්වභාව ධර්මයේ වෙනස් කරලා. එතකොට වෙන්නේ මොකද්ද? පරිසර හානියක් වෙන්නේ. වනාන්තර කපනවා, විසදුම වාතයට මුදා හරිනවා, මෙහෙන් ශබ්දයට නොයෙකුත් කන් වලට ඔරොත්තු දෙන ශබ්ද නිකුත් කරනවා. ඒ වගේ හැම පැත්තකින්ම පරිසර දූෂණයක් වෙන්නේ. ඉතින් ඒව තමයි ඔය දැන් ඔය මුළු ලෝකෙම තියෙන ඔය මේ වසංගත වලටත් හේතුව. ඔය පාඩම් උගන්වන්නේ. ඔය වගේ වසංගත දීලා මිනිස්සු වෙන්නනවා ඔබලා කරපු අපරාධ දැන් විඳවන්න කියලා. ඊට පස්සේ අනිත් පැත්තෙන් මරණ බිය රෝග බිය ඇති කරලා තියෙනවා. දැන් මේ වෙලාව තමයි හොඳම වෙලාව දහමට යොමු වෙන්න. පොඩ්ඩක් නිශ්ශබ්ද වෙන්න. පිරිත් විශ්වාස කරන පිරිත් කියන්න. තමන් කටහඬින් කියන්න. ලවුඩ් ස්පීකර් නවත්තන්න. දැන් පිරිසක් මම කිව්වා ප්‍රබෝධයක් තියෙනවා තරුණ පිරිස් දැන් ගෙවල් වල ඉඳන් හරි පොඩ්ඩ දැන් උත්සාහ කරන භාවනාවක් කරන්න. පාන්දර නැගිටලා ඉතින් දැන් කරන්න බෑ. ඉතින් 4 ඉඳලා ලවුඩ් ස්පීකර් තනකට ශබ්ද දාන්න පටන් ගන්න. ඉතින් කොහොමද මිනිහෙක් දැන් මොකද මේ හඬවල් වදයක් නේ. කනට යවුල් අනිනවා වගේනේ. ඔය අන්ධ විශ්වාසයේ තියෙන අයට ඔක මහා ලොකු ආනිසංස කියලා හිතුවට එසේ විශ්වාසයක් නැති කෙනාට ඔක වදයක්. දැන් බුද්ධාගම්කාරවන්ට පල්ලියේ කතෝලික පල්ලියේ මේ ඉස්ලාම් පල්ලියේ ඒ ලෙබ්බෙලා කියන ඒ හඬ ඔවුන්ට විසයි. ඒ කියන්නේ ඒක ප්‍රියමනාප නැහැ. ඒ වගේම ඒ ඉස්ලාම් භක්තිකයන්ට පල්ලි හාමුදුරුවෝ දාන ලවුඩ් ස්පීකර් වල තියෙන පිරිත
ප්‍රියමනාප එකක් නෙමෙයි. දැන් ඔය දෙගොල්ලටම කතෝලික අය දානෙම ප්‍රියමනාප නෙවෙයි. ඉතින් ඒ වගේ දැන් ඕක තමන්ගේ පුජ්‍යලික දෙයක් නේ ආගම මැදීම අනුන්ට වදයක් නෙවෙයි තමන්ගේ විශ්වාසයේ තමන්ගේ මතය ක්‍රියාත්මක කරගත්තට අපිට කමක් නැහැ. ඉතින් ඒකින්ද මේ ලවුඩ් ස්පීකර් කියන එක නම් දැඩි ප්‍රශ්නයක්. මම අද ඊයේ මම ගොඩක් කල්ලා මම විතරයි වෙන උඩ කතා කරන්නේ. මම ඕක පිරිත ගැන කියන්නේ කියලා ලවුඩ් ස්පීකර් ගැන කියන්නේ ගියාම මට සමහර දෝෂ කිව්වා මේ පන්සලේ එක විතරද ඇහෙන්නේ අයි මුස්ලිම් පල්ලියේ ඇහෙන්නේ නැද්ද කියලා. ඒ මම කතා කරේ මම ඉන්න තැනට ඇහෙන ලවුඩ් ස්පීකර් ගැන මම කතා කරේ. මට මේ වෙලේ ඇහෙන්නේ නැති එකක් මට කාටවත් කතා කරන්න අයිතියක් නැති නිසා මම ඒ වෙලාවේ කතා කරේ නෑ. අනික ඉතින් මම බෞද්ධ භික්ෂුවක් හැටියට පස්සේ මිනිස්සු පිළිගන්නේ. භික්ෂුවක් හැටියට ඉඳගෙන ඉස්සලා අපේ ගෙදර තියෙන ප්‍රශ්නේ විසඳගෙන ඉන්න බෑ. බුදුදහම තුල වැඩි හරියක් දැන් ශබ්ද දූෂණය කරන්නේ පන්සලෙන් නම් මේ බුද්ධ ආගම තුලින් නම් සිදු වෙන්නේ. ඒක නිවැරදි කරගන්න තු අපි අනිත් ආගම් ගැන කතා කරන්න බෑනේ. ඒක නිසා මම කතා නොකරේ නැතුව කාටවත් බයවත් කිසිම ආගමකට මේ ආවඩන නිහිත නෙමෙයි මම කොහොමත් කිසිම ආගමකට සම්බන්ධ නැහැ මම බුදුන් වහන්සේගේ මාර්ගය පිළිපැදලා බුද්ධ ශ්‍රාවකෙක් වුණා කියලා ඔය මිත්‍යා දෘෂ්ටික සංකල්පවල මම නැහැ ඒකින්ද ඔය සියලු ආගම් දේශපාලකයෝ ඔක්කොලාම ඉන්නේ මිත්‍යා දෘෂ්ටියේ පිරිත් කිව්වා කියලා පිරිත් නූල් බැඳා කියලා පිරිත් පැන්නේ ඉස්සා කියලා හොඳ වෙන්නේ නැහැ ඉතින් පිරිත් කියන්නකො පිරිත් පැන්නේ කියලා රවුඩ් ස්පිරිතාල් ටික වහලා දාන්නකො ඉතින් මේවා අස්පනා අපිට පේන්න තියෙනවා මේ වගේ ප්‍රතිඵල නැහැ කියලා ඒත් අන්තිම ටික දුවනවා නෑ මේක මල බල සම්පන්නයි මෙහෙමයි අපි කිව්වහම කරන නෑ කිව්වා මේ විශාලානුවර තුන්බිය නැති වුණා කොහොමද තුන්බිය නැති වෙන්නේ තණ්හා ජාති ශෝකෝ තණ්හා ජාති භයං බුදුහාමුදුරුවෝ කිව්වේ එහෙමයි තණ්හාව නිසා බය හට ගන්නවා තණ්හාව නිසා ශෝකය හට ගන්නවා ඉතින් දැන් තුන්බිය කියන්නේ බියක්නේ එතකොට රෝග බය අමනුෂ්‍ය බය මේ ඕක නේද කිව්වේ රෝග බිය දුර්භික්ෂ බිය අමනුෂ්‍ය බිය ඔය කියන්නේ තුන්බිය කියන්නේ කොහොමනත් ඔක බයක්නේ. ඒ ඔය බයත් ඇති වෙන්න හේතුව එතකොට අවිජ්ජා මේ තණ්හාවනේ. තණ්හාව නිසා ශෝකේ හට ගන්නවා. තණ්හාව නිසා බය හට ගන්නවා. ඉතින් පිරිත් පැන් ඉහලා බය නැති කරන්න පුළුවන් නම් ආරෂ්ඨාංග මාර්ගය උනේ නැහැ. පිරිත් කියලා පිරිත් පැන් ඉහලා රහත් වෙන්නත් පුළුවන්. ඒ තණ්හාව නැති වෙනවනේ එතකොට. බිය නැති වෙනවනේ. මේවා මෝඩ කතන්දර. මේවා තර්කානුකූලව හිතුවාම මේ කොහෙන් කවුරු මොනවා හැදුවද කියලාත් අපිට හිතා ගන්න බෑ. ඉතින් මේ මෝඩ මිනිස්සු ඒ ගැන හිතන්නේ නැති අවිචාරවත් මිනිස්සු ඔය සාදුකාර දී ගැන අහගෙන ඒකම කී ඉන්නවා. දැන් සද්ද මදුවට ලවුඩ් ස්පීකර් වලින් දාගෙන රේඩියෝ වල ටෙලිවිෂන් වල යනවා ඕන තරම් අනුන්ට වදයක් නොදී අහන්න අපිට ඒකට කමක් නැහැ. මුළු රටම එකතු වෙලා හරි හඬ නගලා පැය 24ම කියන්නකෝ මේ තමන්ගේ කටහඬින්. මොකද ස්වභාව ධර්මයේ දීලා තියෙන්නේ ඔරුතු දෙන කටහඬක් නේ මිනිස්සුන්ට. දැන් මේ ලවුඩ් ස්පීකර් කියන්නේ ඉතිහාසයේ එකක් නේ. ඒක සත්තුන්ටත් කරදරයි මිනිස්සුන්ටත් කරදරයි. ඒක මම බය නැතුව ඕන වෙලාවක කියනවා. මේක කවුරුත් වරදවා ගන්න එපා. මම කාගවත් ආගමක් විශ්වාසයකට පහර ගහනවා නෙමෙයි. මම කතා කරන්නේ ශබ්ද දූෂණය ගැන. මම අනිත් පැත්තත් කිව්වා පිරිත කියන එක ගැන. මොකද බෞද්ධ භික්ෂුවකට මම වජිරබුද්ධි ස්වාමීන් වහන්සේ මේ පිරිත ගැන මොකද කියන්නේ? මම කලිමුත් කියලා තිබුණා. කිසිම මේ බුදුහාමුදුරුවෝ එහෙම කියලාත් නැහැ මේ මෙහෙම අනිසංසයි කියලා. මට විශ්වාස කරන්නත් අපිට එහෙම අත්දැකීමකුත් නැහැ. මම කොහොමවත් පිරිත් කියන්නෙත් නැහැ. සෙත් පතන්නේ නැහැ අපි. එහෙම එකක් නැහැ. මම කට්ටඩි රාල කෙනෙක් නෙමෙයි. සෙත් සාන්ති කරන මිනිහෙකුත් නෙමෙයි. සද්ධර්මයේ කියලා දෙනවා මාර්ගය වඩලා දුකින් ඈතර වෙන හැටි කියලා දෙනවා මගේ අත්දැකීමුත් බුද්ධ වචනයත් අනුසාරයෙන්. ඒ අරෙන්ද පිරිත ගැනත් මට කියන්න තියෙන්නේ નિરර්ථක දෙයක්. ඔය කියන කතන්දර බොරු එහෙම එකක් වෙන්නව නම් අද වෙනකොට මේ රට සුගිත මුදිත වෙන්නේ නැහැ. උදේ නැගිටින්නේ පිරිත් අහගෙන නිින්දට යන්නේ පිරිත් අහගෙන ඇහුවොත් බලන තැන පිරිත් මේ දැන් පිරිත් අහලා එනවා වගේ අතේ සුදර සුදී බබලන ලනු වගේ නූල් බැඳගෙන මිනිස්සු ඉන්නේ සුදු ඇඳගෙන. ඉතින් මොනවද ඒ උනට වෙන්නේ? ඉතින් ඔකින්ද දැන්වත් ඇහැට පෙනෙන කනට ඇහෙන දේ පිළිගන්න මිත්‍යා දෘෂ්ටික දේවල් කවුරුත් කිව්ව පළියට විශ්වාස කරන්න පිළිගන්න යන්න එපා. බුදුහාමුදුරුවෝ කිව්වනේ එහෙම පිළිගන්න එපා කියලා. දැන් තමන් දකින දේ අත්විඳින දේ තර්කානුකූලව ගවේෂණාත්මකව විචාරශීලීව අධ්‍යයනය කරලා බලන්න මම මේ කියන්නේ බොරුවක්ද ඕගොල්ලන්ටම තේරෙයි මේකේ ඇත්ත මොකක්ද කියලා. ඉතින් ඒකින්ද මට දෙන්න තියෙන උත්තරේ පිරිත කියලා එකක් නැහැ. එහෙම එකක් තිබ්බත් එහෙම එකක් බුදුහාමුදුරුවෝ කියලාත් නැහැ. පිරිත ඇති බලයකුත් නැහැ. ලවුඩ් ස්පීකර් දැම්ම කියලා අමතර තව බලයක් එන්නෙත් නැහැ. ඒක ප්‍රශ්නයක් විතරයි. මේවා අපි කතා කරන්නේ කාගවත් ආගමක්වත් කාගවත් විශ්වාසයකට පහර ගහන්න නෙවෙයි. මිනිසුන්ගේ බුද්ධිය අවදි කරන්න මේ යථාර්ථවාදී වෙන්න. ඇත්තට මුණ දෙන්න. පිරිත පැත්තක තියන්න. බුදුන් වහන්සේ කියපු මාර්ගයට එන්න. සම්මාදිට්ඨිය ඇති කරගන්න. සම්මා සංකප්ප ඇති කරගන්න. නෙක්ඛම්ම ව්‍යාපාද විහිංසා. සරල ජීවිතයකට හුරු වෙන්න. කය වචනේ සංවර කරගන්න. එතකොට පුළුවන් විදිහකට මනස සංසුන්ව තියාගන්න බලන්න. තරඟකාරීත්වයෙන් ඉවත් වෙන්න ස්වභාව ධර්මයත් එක්ක ජීවත් වෙන්න උත්සාහ කරන්න. එතකොට ඔබලාගේ සිත් නිවෙන්න පටන් ගන්නවා. එතකොට හැමදෙනාම සංසුන් මිනිස්සු බවට පත් වෙනවා. අනුන් එක්ක තරඟ කරන්න, වාද කරන්න, එනකොටා ගන්න, තර්ක කරන්න යන්නේ නැහැ. එතකොට හැමෝටම කරුණා මෛත්‍රිය දක්වගෙන කවුරුත් එක්ක සහයෝගයෙන් සහජීවනෙන් ජීවත් වෙනවා. එතකොට අර තරඟකාරීත්වය ඉවත් වෙනකොට අර ලොකු ඉලක්ක කරා හඹා යන්න තියෙන ඒවා නැති වෙනකොට මනස සංසුන් වෙනකොට මානසික පීඩනය අඩු වෙනවා.
ඉලක්ක සරල වෙනකොට ඉලක්ක නැති වෙනකොට ස්වභාව ධර්මයට ලං වෙනකොට මනස නිවෙන්න පටන් ගන්නවා. මනස සංසුන් වෙනකොට හෘද වස්තුවේ ලේ ගමනාගමනයේ යථා තත්ත්වයටපත් වෙනවා. බ්ලඩ් ප්‍රෙෂර් එක යථා තත්ත්වයටපත් වෙනවා. එතකොට කයේ දැන් බුදුහාමුදුරුවෝ කෙනෙක් කිව්වේ මනෝපුබ්බංගම ධම්මා මනෝසෙට්ටා මනෝමය. මනස තමයි සියල්ලට මුල වෙන්නේ. මේ මනස හදාගන්න. මනස හදාගත්තාම හෘද වස්තුවේ ක්‍රියාකාරීත්වය යථා තත්ත්වයටපත් වෙනවා. එතකොට ලේ ගමනාගමනය නිවැරදි වෙනවා. ලේ පිරිසිදු වෙනවා. එතකොට කයේ සම්පූර්ණ රසායන ක්‍රියාවලිය සංයුතිය සමතුලිත වෙනවා. එතකොට ඒක හරහා අනිවාර්යයෙන්ම හැමෝටම ලැබෙනවා මොකද්ද? ප්‍රතිශක්තිකරණය තාම විශිෂ්ට අන්දමින් පවත්වාගෙන යනවා. අපේ ප්‍රතිශක්තිකරණේ හොඳට තියෙනවා නම් අපිට ওই ලෝකේන මොන වසංගතයකටවත් අපිට පහර දෙන්න බෑ. අපිව ආක්‍රමණය කරන්න බෑ. අපිට නිරෝගීව ඉන්න පුළුවන්. මේ වෙලාවේ මේ මහා භයානක ව්‍යසනයේ වෙලාවේ මේ රටේ ලෝකෙත් ඉන්න හැමෝටම කරන්න පුළුවන් දේ අපිට දෙන්න පුළුවන් එකම අවවාදේ පුළුවන් තරම් ධාර්මික වෙන්න. ධර්මයට සමීප වෙන්න. ධර්මය කියන්නේ ලෝක ස්වභාවය. මේ ස්වභාවයත් එක්ක ජීවත් වෙන තාක්කල් කිසි කෙනෙකුට හානියක් නැහැ. මේක අභිභව යන්න ගිහිල්ලා මේක වෙනස් කරන්න ගිහිල්ලා මේක මේ වෙනස් විදිහට ක්‍රියාත්මක කරන්න ගිහින් තමයි මේ සියලු ව්‍යසන වලට මුල. දැන්වත් ඒකෙන් පාඩමක් ඉගෙනගෙන ධාර්මික වෙන්න, සිල්වත් වෙන්න, කරුණා මෛත්‍රිය දිනු කරගන්න, අල්පේච්ඡ සරල ජීවිතයකට යන්න, මනස සංසුන් කරගන්න, භාවනාවක් නොකරත් ওই ටික හිතාමතා අපිට කරන්න පුළුවන්. අනිත් අයත් එක්ක සහයෝගයෙන් සාජීවණෙන් ජීවත් වෙන්න පුළුවන්. එතකොට ඔහොම වෙනකොට ගහට කුලට ආදරය කරන්න පටන් ගන්න, සතාසිව්පාවට ආදරය කරන්න, සත්තු ටික ඔක්කොම අරගෙන කන්න එපා. වස විස දාලා එළවලු පන්තුරු වගා කරන්න එපා. වට විකුණන්න උත්සාහ කරන්න එපා. මිනිස්සු මරලා හරි සත්තු මරලා හරි මුදල් උපයන්න යන තත්ත්වයට යන්න එපා. මේ බලන්න කොයිතරම් විනාශ කතා කරන්නේ ගොඩ දවස් ගානක් මේ තියෙන දූෂිත නරක ස්වභාවය සමාජය අපිට කතා කරන්න පුළුවන්. මේක ඉහළ ඉඳලා පහළටම තියෙනවා. පහළ ඉඳලා ඉහළටම තියෙනවා. පළවෙනි පුටුවේ ඉන්න මිනිහාගේ ඉඳලා පල්ලෙහා බිම් මට්ටම යනකම්ම දූෂිතයි. පල්ලෙහා ඉඳලා උඩට යනකම්ම දූෂිතයි. එක මිනිහෙක්වත් මේක කතා කරන්න කෙනෙක් නෑ. දේශපාලකයෝ දූෂිතයි. රටේ මිනිස්සුන්ගේ අර්ථයෙන් ධර්මයෙන් දහම් දෙසන්ට ඉන්න පූජකයෝ දූෂිතයි. මේ දෙගොල්ලම දූෂිත වෙනකොට රාජ්‍ය නිලධාරි දූෂිතයි. රටේ පුරවැසියා දූෂිතයි. ස්වභාව ධර්මයේ මෙතකොට විකෘති වෙනවා. ස්වභාව ධර්මයේ කිපෙනවා. මිනිස්සුන් දඬුවම් පමුණවනවා. මේ ධර්මතා කියන්නේ මෙන්න මෙව්වට ගස්කොලන් ටික කපාගෙන ගියාම කොහොමද අපිට වැස්ස ලැබෙන්නේ? කොහොමද අපිට ඔක්සිජන් ටික ලැබෙන්නේ? මේවා හිතන්නේ නෑ. ගඟේ තියෙන වතුරටයි හැම තැනටම වස විස දාගෙන අපද්‍රව්‍ය දාගෙන ගංගා අපවිත්‍ර කරාම කොහොමද මිනිස්සුන්ට බීමට ජලය අනිත් දේවට වතුර ගන්න? ඒ වගේ හැම තැනක්ම දූෂිතයිනේ. ජල දූෂණය, ශබ්ද දූෂණය, වායු දූෂණය, ඒ මතවට වනාන්තර එලිපෙහෙලි කිරීම, සත්තු මරාගෙන කනවා. මේවා තමයි මේ ලෝකෙම තියෙන ප්‍රශ්න. අද ඒවා තමයි මේ ස්වභාව ධර්මයෙන් මුළු ලෝකෙම දඬුවම් කරලා තියෙන්නේ. මේක තේරුම් ගන්න. පිරිත් කිව්වා කියලා මේවා හරියන්නේ නැහැ. පුළුවන් නම් ධාර්මික වෙන්න. හැබැයි මුළු රටක් ලෝකයක් මේම අධාර්මික වෙද්දී අපිට ඒක පාලනය කරන්න බෑ තමයි. නමුත් Tamanට ධාර්මික වෙන්න පුළුවන්. ධාර්මික වුණාම මුළු ලෝකෙ මිනිස්සු එකතු වෙලා කැලේ කපද්දි මම විතරක් කැපුවේ නෑ කියලා නෑනේ ගස් ටික නැතුවලා කියලා ඔක්සිජන් නැතුණත් මටත් නෑ. ඒක තමයි උත්තරේ. ඒතකොට මොකක්ද උත්තර මට ලැබෙන්නේ? මම ධාර්මික වුණා කියලා. ඒත් ලැබෙනව දෙයක්. අධාර්මික මිනිස්සු අතරේ Taman ධාර්මික වෙනවා. අධාර්මික මිනිස්සු අධාර්මික ජීවිකාව ගෙවලා දුගතියකට යද්දී Tamanට පුළුවන් උපේක්ෂාවෙන් මේ දිහා බලා ඉඳලා සුගතිගාමීවත් වෙන්න. ඒකට දායක නොවි ඒ ස්වභාව ධර්මයට විරුද්ධ වෙන ක්‍රියාවලියට සහභාගී නොවි, දායක නොවි මධ්‍යස්ථව ඉඳලා උපේක්ෂාවෙන් ඒ දිහා බලලා Taman ධාර්මික වුණාම ධර්මයේ Tamanට පිහිට වෙන්න ඕන ඔය ක්‍රමයටයි Taman දුගතිගාමී වෙන එකකින්වත් නැවති. සියලු දේ මැරුණත් අනිත් අය මැරෙනවා වගේම අපිත් මියයි. නමුත් අපි මිය යන්නේ සිහිය ඇතුව ප්‍රඥාවෙන් යුක්තව අපි මිය ගිහිල්ලා අදාළ තැන්වල සුදුසු තැන්වල සුගතිගාමී උපදිනවා. අර වගේ දූෂිත මිනිස්සු ඒ වැඩ කරලා උනුත් මිය යනවා. ඔහු මිය ගිහිල්ලා දුගතිගාමී වෙනවා. ඒක තමයි අපිට කියන්න තියෙන්නේ. ඒකින්ද පිරිත ගැන නෙමෙයි නම් මේ බොරු බුද්ධ ආගම ගැන මේ බොරු බුද්ධ ආගම නෙමෙයි කොයි ආගමක් ගැන මම කියන්නේ. යාඥා කරා කියලා, පුද පූජා තිබ්බා කියලා, යාග හෝම කරා කියලා මේ අපිට ලෝකෙ වෙනස් කරන්න බෑ. හැබැයි අපිට ලෝකෙත් එක්ක ගනුදෙනු කරන ක්‍රමයක් තියෙනවා. ඒක තමයි බුදුන් වහන්සේ අපිට දේශනා කළේ. ඒකයි බුදුහාමුදුරුවෝ අපිට ආගමක් නෙමෙයි කියලා දුන්නේ. බෞංකාරයක් ගැන නෙමෙයිනේ. ඒ බුදුහාමුදුරුවෝ කියපු ක්‍රියාපිළිවෙතට එන්න. ආරෂ්ඨාංග මාර්ගයේ අංග වලට ඇතුල් වෙන්න. ඊට පස්සේ ඒක ක්‍රියාත්මක කරන්න. එතකොට ඔය මොන ප්‍රශ්නයාවක් අපිට කොන්ද කෙලින් තියාන, මනස කෙලින් තියාගෙන, මනස විකල් කරගන්න නැතුව සිහිය ඇතුව මේ යන්න පුළුවන්. මරණින් මතු සුගතිගාමී වෙන්න පුළුවන්. හොඳට මතක තියාගන්න. ඊළඟට තව එකක් අර ඉස්සලා පිරිත ගැන ඇහුවා. දැන් මම පෞද්ගලික දේශනා මාලාවක් නිවන් දකින භාවනාව කියලා දේශනා 5ක් 10ක් කරා. ඒකෙත් දිගින් දිගටම මම කිව්වේ ආරෂ්ඨාංග මාර්ගය ගැන, බුද්ධ වචනේ ගැන. දැන් ඕගොල්ලන්ට මම දුන්නා මේ මිම්ම අරගෙන බලන්න ඔය පිරිත කොහෙට හරි වැටෙනවද ආර්ය අෂ්ටාංග මාර්ගයේ අංග 8න් කොතනට හරි කියලා. වැටෙනවා නම් ඒක ධර්මය. වැටෙන්නේ නැත්නම් ඒක අදාළ නැහැ.
නිවන් මඟ නෙමෙයි ඔය බුදුහාමුදුරුවෝ කියපෙකුත් නෙමෙයි ඒක බුදු වචනේ පරිබාහිර දෙයක්. ඉතින් බුදුන් වහන්සේ කිව්වා කී පිරිත් කියනවා ලවුඩ් ස්පීකර් දානවා පරිසර හානි කරනවා මිනිස්සු නොමග යවනවා. ඉතින් මේක මේ තරම් පාප කර්මයක් තවත් ලෝකේ නැහැ. ලංකාවේ විශේෂයෙන් මේක ධර්මයේ දැන මේක කරනවා නම් හරි අපරාධයක්. බුදුහාමුදුරුවෝ නොකියපු දෙයක් කියනවා කියලා අපි ප්‍රකාශ කරොත් බුදුන් වහන්සේට කරපු අභූත චෝදනාවක් වෙනවා. බුදුහාමුදුරුවෝ කියපු දේ නොකර වෙන බහූත කරලා බෞද්ධ ඇසින් පිළින් හිටීම ඊටත් වඩා පාප කර්මයක්. ඒකින්ද ඒකත් මතක තියාගන්න. ඒක නිසා මේව කරන්න එපා. මිත්‍යා දෘෂ්ටිය පොඩ්ඩක් පැත්තකින් තියන්න. මිත්‍යා දෘෂ්ටිය කියලා කියන්නේ මිනිහෙකුට කරන්න පුළුවන් පාප කර්ම 10න් බලවත් මේක. ඉතින් මේක මෙතන ඔක්කොලාම ඉන්නේ. දේශපාලකෝ ඉන්නේ මිත්‍යා දෘෂ්ටියේ, සිවුරුදාගත්ත හාමුදුරුවෝ විශාල පිරිසක් ඉන්නේ මිත්‍යා දෘෂ්ටියේ. වෙනත් ආගම් වලත් ඉතින් සියලු තැන් වල තියෙන මිත්‍යා දෘෂ්ටිය කියලා තමයි පේන්නේ බුදුන් වහන්සේගේ ආර්ය අෂ්ටාංග මාර්ගයත් එක්ක ගලපලා බලනකොට. අනිච්ච දුක්ඛ අනාත්ම ධර්මතාවයේ දැස බලනකොට ඉතින් රට ලෝකෙට මෙහෙම නොවි තිබුණොත් තමයි පුදුම වෙන්න තියෙන්නේ අපිට. මං හිතනවා මේ ටික ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා පරිස්සම් වෙන්න. ඔය අපිට නොපෙනෙන අద్భుත මේ මිත්‍යා දෘෂ්ටික දේවල් පස්සේ යන්න එපා. Tamanට පේන දැනෙන ලෝකෙත් එක්ක ජීවත් වෙන්න බලන්න. එතකොට අඩු ගානේ මේවට මුණ දෙන්න පුළුවන් වෙයි. දැන් බලන්න මිනිස්සුන්ගේ ප්‍රශ්න ඔය කලබගෑනි අඩු කරගත්තා නම් දැන් බලන්න ඔය ලෙඩේ බෝ වෙන්නේ මිනිස්සුන්ගේ මිනිස්සුන්ට. අඩි මීටරයක් ඈතින් ඉඳලු මාස්ක් මුඛ වාඩම් බැඳගෙන ඇස් දෙක විතරයි පේන්නේ මුණ පෙන්වන්න බෑ දැන් මොකද්ද මේ ලෝකේ හුස්ම ගන්න බෑ උදේ ඉඳන් රැ වෙනකම් පුදුම දුකක් නේද මේ මිනිස්සු විඳින්නේ ඒත් කාටවත් මේක තාම තේරිලා නැහැ කිසි කෙනෙකුට මේකට පිළියමක් හොයන්න කවුරුත් ලෑස්ති නැහැ ඔක්කොම කරුවලේ අත ගන්නම මිත්‍යා දෘෂ්ටික ප්‍රතිකාරම තමයි හොයන්නේ අපිට පේනවනේ සමහර බෙහෙත් අර කාලිමෑනියෝ කිව්වා නැත්නම් තව කවුරු හරි කිව්වා ඒක නම් එක જાති කියනවා ඉතින් අපි වට මේ එරෙහි වෙනව නෙමෙයි මම කියන්නේ ඊට වඩා බුද්ධිමත්ව ඊට වඩා විද්‍යාත්මකව හිතන්න. එතකොට මේ දහම අපිට හොඳ මෙච්චර විශිෂ්ට දර්ශනයක් තියාගෙන දහමක් තියාගෙන බුද්ධ වචනේ අපිට ඇහෙන්න තියාගෙන අපි මොනවද කරන්නේ? බුදුන් වහන්සේ නොකියපුවා නේද මේක කරන්නේ? ඒකයි කිව්වේ මේ ඔයගොල්ලෝ ඒ පිරිත ගැන ඇහුවා ලවුඩ් ස්පීකර් ගැන ඇහුවා මම මේක දිගින් දිගට ඊට පෙර කතා කරලා තියෙනවා තා කොච්චර කතා කරත් ඔච්චරයි මේ රටේ මිනිස්සුන්ට මේක තේරෙන්නේ නැද්ද ඕනකමක් නැද්ද මම දන්නේ නැහැ හැබැයි ඉතින් තමන්ගේ මෝඩකමට තමන් විඳිනවට නම් කමක් නැහැ හැබැයි මේ ශබ්ද විකාශන යන්ත්‍ර හරහා නම් අනිත් අයගේ ජීවිතත් නැති කරනවා ඒ මිනිසුත් කාලකන්ණියෝ බවට පත් කරනවා ඉතින් මම දන්නවා දැන් ගොඩක් තැන්වල භාවනා මධ්‍යස්ථාන තියෙන තැන්වල අපිට ලැබිලා තියෙන තොරතුරු ඒගොල්ලන්ට භාවනාවක් කරගන්න විදිහක් නැහැ උදේ 4 ඉඳලා පටන් ගත්තාම හැන්දෑවේ 4ට 5ට පටන් ගත්තාම නෑ 7-8 වෙනකම් මහදවලු සමහර තැන් වල ඇහෙනවා මොකද හැමතැනම මුස්ලිම් පල්ලි තියෙනවා හැමතැනම පන්සල් තියෙනවා ඉතින් ඒගොල්ලෝ කොළඹ තරඟට ලවුඩ් ස්පීකර් දාන්න ගියාම මේක ඇතුළු එනවා හැබැයි මේ රටේ නීතියක් තියෙනවා එහෙනම් ශබ්ද විකාශන යන්ත්‍ර දාන්න බෑ කියලා මම ඉගෙන හොයලා බැලුවා මධ්‍යම පරිසර අධිකාරියෙන් අහලා බැලුවා මම පොලිස්පතිත් එක්ක මේ ගැන කතා කරා පොලිසිය වලට දැනුම් දුන්නා 119ට මම දිගින් දිගට ඒ කාලේ පැමිණිලි කරලා බැලුවා ඊළඟට පොලිසියේ තියෙන ඒගොල්ලෝගේ අතරේ ගිහින් තියෙන මේ පොලිස් ආඥාපනති මොනවද මේ ශබ්ද විකාශන යන්ත්‍ර ගැන කියලා තියෙන්නේ ඊළඟට ඒගොල්ලෝ නිකුත් කරලා තියෙන චක්‍රලේඛ ගැන මම අධ්‍යයනය කරා පොලිස් ප්‍රතිවරයාත් එක්ක මම ඍජුවම කතා කරා මෙයා ඇත්ත තත්ත්වය කිව්වා හැබැයි ඇත්ත තත්ත්වයේ කොච්චර පනතේ තිබුණත් කොච්චර චක්‍රලේඛ වල තිබුණත් මොන පරිසර පනතේ තිබුණත් වැඩක් නැහැ ක්‍රියාත්මක කරන්නේ මේ රටේ ඉන්න අඳබාල මෝඩ මිත්‍යා දෘෂ්ටික පුතග්ජන මිනිස්සු කාකි සූට් එක යුනිෆෝම් එක තරුපටි ගහගත්තත් ඒකේ ඇස්සිත් ඉන්නේ මේ රටේ ඉන්න මෝඩ මිනිස්සු ඒ මිනිස්සුත් සිවුරු දාගට අස්සේ ඒ ඉන්න මිනිස්සුත් දේශපාලක සුදු ඇඳගෙන රණු බැඳගෙන ඉන්න නූල් බැඳගෙන ඉන්න මිනිස්සුත් ඔක්කොම මේ ඉන්නේ මිත්‍යා වෙන නීති මොකක් වුණත් ක්‍රියාත්මක වෙන්නේ මිත්‍යාව. බුදුහාමුදුරුවෝ ගස්කල් වෘක්ෂ වන්දනාව ප්‍රතික්ෂේප කරා නමුත් හදාගත්ත නැහැ. බුදුහාමුදුරුවෝ වෘක්ෂ වන්දනාව එපා කිව්වට බෝගහට වඳින්න එපා කිව්වේ නැතිලු. ආනන්ද බෝධිය හැදුණා හදලා උත්තර. මේ ලවුඩ් ස්පීකර් එකෙන් පිටිත් දැම්මට ඒක ශබ්ද දූෂණය නෙමෙයිලු. ඒක ඇහෙන්නේ සද්දර්මයලු. ඒක ඇහෙනකොට ලෙඩ හොඳ වෙනවලු, රට සුඛිත මුදිත වෙනවලු. දැන් එහෙම වෙලාත් නැහැ. මේ ඔක්කොම බොරු. ඉතින් ඒක නිසා රටේ ආධ්‍යාත්මික වශයෙන් ශාස්ත්‍රවරයා කියපු දේ කෙරෙන්නෙත් නැහැ. රටේ නීතිය වශයෙන් නීතිය ක්‍රියාත්මක වෙන්නෙත් නැහැ. අනපනත් පොත්වල තියෙනවා ක්‍රියාත්මක වෙන්නේ නැහැ. පොලිසිය කිසිසේත්ම ශබ්ද විකාශන යන්ත්‍ර පිළිබඳ පියවර ගන්නෙ නැහැ. ඒක ගැන පැමිණිලි කරන්න ගියොත් පැමිණිලි කාර්යය වැඩි කාර්යය වෙනවා. මේ රටේ හැටි එහෙමනේ පොලිසිය පැමිණිලි කාර්යය විත්ති කාර්යය කරනවා. විත්ති කාර්යය නිදහස් කරනවා. නිදොස් කොට නිදහස් කරනවා. තව කතා කරන්නකුත් තව දේවල් තියෙනවා. වැඩි කතා කරොත් මාවත් ගිහලා අපවසරයක් ඌවේ දායි, හිරේ දායි, අරයට අපහාස කරා, මෙයාට අපහාස කරා කියලා. තමයි මට පහර දෙයි, බෝම්බ ගහයි, ඉතින් ගහලා ඉවරයි කරන්න පුළුවන් ඔක්කොම જાති කරා. ඒත් අපි කට වහ ගන්න නැහැ කියන්න ඕන එක කියනවා. අහුවත් උත්තර දෙනවා. මේ මිත්‍යා දෘෂ්ටියෙන් මිදෙන්නේ නැති තාක්කල් මේක ධර්මදීපයක් නෙවෙයි මිනිසුන්ට ගැලවෙමුකුත් නැහැ. ලෝකේ කාටවත් අදාළත් නැහැ. මේ දහම තනිකරෙකුට එක්කෙනෙකුට දෙන්නෙකුට පුජ්‍යලෙකුට අයිති නැහැ. මුළු සමස්ත ලෝකවාසී මිනිසුන් විතරන්නේ සතා සිව්පාවට පවා අයිති.
ගහට කොළට පවා අයිති, ඉරට හඳට පවා අයිති. මේවත් එක්ක සහජීවණයෙන් ජීවත් වෙනවා මිස මේවත් එක්ක ගැටෙන්න ගිහිල්ලා තමන් විනාශ වෙන එක විතරයි වෙන්නේ. මට කියන්න තියෙන්නේ මෙච්චරයි. කිසි කෙනෙකුට පිහිටක් නැහැ අපිට. රටේ නීතියෙන් පිළිසරණකුත් නැහැ මතක තියාගන්න. ආගමික පිළිසරණකුත් නැහැ. ආගමික හදන්න බැරි මිනිස්සු තමයි හදන්න තමයි නීතිය තියෙන්නේ. මේ රටේ ආගමත් වල් වැදිලා නීතියත් වල් වැදිලා මේක ක්‍රියාත්මක කරන මිනිස්සුන්ගේ ඇති වැඩක් නැහැ. ඔක්කොගම ඇස්සේ ඉන්නේ එකම දූෂිත මනුෂ්‍ය සමූහය. දැන් අපි මෙතන ප්‍රමිලි කරොත් පොලිසියයි ඇවිල්ලා ඒ ඉන්නේ ගමේ ඉන්න මිනිස්සු යුනිෆෝම් එක දාගෙන ඉන්නේ. මට එරෙහිව ලවුඩ් ස්පීකර් බාධායි කියපුවාම පොලිසියෙම තමයි ගිහිල්ලා ගමේ මිනිස්සුන්ගෙන් ලියුම් ගන්නව නෑ මේක මේ අපිට කරදරයක් නෙමෙයි කියලා. කරදරය වෙන මිනිහා කරදරයි කියලා කියද්දි අර කාගෙන් හරි ලියුම් ඒක තමයි මේ රටේ හැටි. ඊළඟට මේ බොහෝ දෙනෙක් මේක කතා කරන්න බයයි. මේ ආගම් වලට කතා කරන්න බයයි. ගමෙන් කොන් වෙයි, හාමුදුරුවෝ තරහ වෙයි, පාංශකූලෙට එන්නේ නැති. ඕන් තියෙන බය කරගෙන ඉන්නේ. ඒකෙන්ද කතා කරන්න බයයි. ඉතින් මට නම් ප්‍රශ්නයක් නැහැ. මට පාංශකූලේ හම්බෙන්නේ නැහැ. මට ඕනෙත් නැහැ. මට පාංශකූලයක් අනවශ්‍ය ඉන්න මම කතා කරන්න පුළුවන්. මම ඒ ගැන කතා කරනවා. මේ හුඟක් අය මේ නිහඬව ඉන්නේ බයට. හැබැයි එකක් මතක තියාගන්න ඔය ඉන්න මම ආමන්ත්‍රණය කරපු හැමෝටම කියන්නේ පරිසං වෙන්න. සද්ධර්මයේ දැන් එළියට එන වෙලාව එළියට ඇවිල්ලා තියෙන්නේ. මිනිස්සු දැන් මේක අහනවා. මිනිස්සුන්ගේ චින්තනය වෙනස් වෙනවා. සද්ධර්මයට නැඹුරු වෙමින් පවතිනවා. මිත්‍යා දෘෂ්ටියට තවදුරටත් පැවැත්මක් නැතිව යනවා. එදාට ඔබලාට කාගේ පිටද කියලා දැන් මම කල්පනා කරලා තියාගන්න. ඔය බොරුවෙන් ඉවත් වෙන්න. පන්සලේ අයටත් මම කියන්නේ, දේශපාලකවන්ටත් මම කියන්නේ, මේක දේශපාලනියක් නෙමෙයි, ආගම්වාදීත් නෙමෙයි. මේ අහිංසක මිනිස්සු වෙනුවෙන් මම කතා කරන්නේ. සතා සිව්පාල වෙනුවෙන් කතා කරන්නේ. ස්වභාව ධර්මයේ වෙනුවෙන් කතා කරන්නේ. ඉතින් අපි වගේ අය මේ වගේ දෙයක් කතා නොකරොත් කවුද මේවා කතා කරන්නේ අන්තිමට? කතා කරන්න කිසි කෙනෙක් නැහැ. කවුද කාගේ පිහිටක්ද? මම කාගවත් ගැලවුම්කාරයා කියන එක නෙමෙයි මේ කියන්නේ. මම මේ කියන්නේ බුද්ධ වචනේ මතු කරලා දෙන්නේ කාටත් පිහිටක් වෙන්න. ඒක නිසා මතක තියාගන්න. හරි තැනට එන්න. පන්සලේ හාමුදුරුවොත් එන්න, පල්ලියේ පූජකයොත් එන්න, කතෝලික පල්ලිය, ඉස්ලාම් පල්ලිය ඒගොල්ලොත් හරි තැනට එන්න. රටේ නීතියට ගරු කරන්න. දේශපාලකවුන්ටත්, රජ නිලධාරීන්ටත්, විශේෂයෙන් පොලිසියටත් කියන්නේ කරුණාකරලා නීතිය කරන්න. කාටත් වදයක් නොවි බියෙන් සැකෙන් තොරව ජීවත් වෙන්න පුළුවන් පරිසරයක් හදන්න. නැත්තම් ඔබලා ඔය ගන්න වැටුපටත් ඔබලා ණයයි, නොදුන් දේ ගැනීමක් වෙනවා, දූෂිතයි. ඔබලාගේ අවසාන මරණ මංචකයේදී පිහිට වෙන්නේ තමන් කරගත්ත පින්පව් ටික, කුසල අකුසල් ටික මිස ඔය කියන එකක්වත් නෙවෙයි. රුපියල් සතවත්, ඔය කොට නගාගත්ත දීපලවත්, යාන වාහනවත්, නෑදෑ පරපුරවත්, යාළු මිතුරු පරපුරවත් නෙවෙයි. මේ යන්නේ තනියම ඉපදුන තනියම වගේ මේ යන්නේ තනියම ජීවත් වෙන්නේ සාමූහිකව. හැබැයි සාමූහික ජීවත් වෙන්න සාධාරණව අන් අයට බරක් නෙවෙයි ජීවත් වෙන්න. ඒකට මේ යනකොට 100 මේ යන්න පුළුවන්. මරණින් මතු සුගතිගාමී වෙන්න පුළුවන්. මේක තමයි මට අවසාන වශයෙන් කියන්න තියෙන්නේ. කරුණාකරලා ධර්මයට යොමු වෙන්න. ධර්මෝ හවේ රක්කති ධම්මචාරී කිව්වා. ධර්මයේ හැසිරෙන ධර්මයේ විසින් ආරක්ෂා කරනවා මිස අධර්මයේ හැසිරලා ධර්මයේ පිහිට පතන්න යන්න එපා. අධර්මයේ අධර්මයේමයි, ධර්මයේ ධර්මයේමයි. ධර්මයත් එක්ක බොරු කරන්න බෑ. ලෝකේ ඊටාම සාධාරණව ක්‍රියාත්මක වෙන්නේ ධර්මතා ස්වභාව ධර්මයේ විතරයි. ස්වභාව ධර්මයේ කාටත් එක හා සමානව සලකනවා. ඒ වගේමයි දඬුවම් දෙන්නේ නියම ක්‍රමයට. මතක තියාගන්න උසාවි ගිහිල්ලා හරි මේ පෙරක දෝරු දාලා ඕනම අපරාධයක් කළා තමයි තර්ක විතර්ක කරලා ගැලවෙන්න පුළුවන්. නමුත් ස්වභාව ධර්මයේ ධර්මාධිකරණයෙන් නම් කාටවත් ගැලවෙන්න බෑ. ධර්මයේ කාටත් පොදුයි. නිසි දඬුවම් නිසි වෙලාවේදී නිසි කාලෙට නිසි පුද්ගලයන්ට ලැබෙනවාමයි. පරිසං වෙන්න. ධර්මයේ හැසිරෙනවා කියන්නේ, ධර්මයට අනුගත වෙනවා කියන්නේ, ධර්මානුකූලව ජීවත් වෙනවා කියන්නේ මේ ඔක්කොම එකයි. ධර්මයෙන් බැහැර වෙලා අධාර්මිකව ජීවත් වෙලා කොහෙද යන්න කියලා හිතා ගන්නවත් බෑ. යන තැන කෙසේ වෙතත් ඉන්න තැනත් අපිට හිතා ගන්න පුළුවන්. ඔවුන් ඉන්නේ මිහිපිට අපායක. ගිනිගෙන දැවෙමින් මොලේ හරියට ඔළුව නිකන් වැඩ කරන්නේ අර අපි කියන යකාගේ කම්මල වගේ. හදවත හරියට නිකන් මොකද්ද එකක් වගේ. අපිරිසුදු ලේ ධාතුව ශරීරේ පුරා ධාවනය වෙන්නේ. මූණවල් කළු වෙලා සුදු මැලි වෙලා හීනෙන් බය වෙච්ච මිනිස්සු වගේ ඇවිදින හොල්මන් ටිකක් වගේ මිනිස්සු සමාජය බිහිලා තියෙන්නේ මේ ධර්මයෙන් ඉවත් වීම නිසා. තව දුරටත් මේ විදිහට යන්න බෑ. අධාර්මික වෙන්න ධර්මයේ විසින් ලෝකේ ධාර්මික කරනවා. පණිවිඩ ගේනවා. තේරුම්ගෙන පිළිපැදලා නිවැරදි වීම හැර වෙනත් විකල්පයක් ඖෂධයක් ලෝකේ නැති බව මතක තියාගන්න.